කාලේ ඉඳලම ඒ ගමේ පන්සලේ බටේවෙල මේ කොකතිවල පන්සලේ අබිනවාරාම හිටිය සුදස්සි හාමුදුරුවෝ නේද? ඉතින් උන්වහන්සේගේ සෙවණ යටතේත් අපේ හාමුදුරුවෝ බොහොම කාලයක් වැඩ හිටියා. ඉතින් චූටි කාලේ ඉඳලා. ඉතින් උන්වහන්සේට පින් දෙන්න ඕන කියලා මතක් කළා. ඉතින් බලන්න ඒක තමයි කල්යාණ මිත්‍රයෝ කියලා කියන්නේ. ඒ කල්යාණ මිත්‍රයෙක් නිසා තමයි අර දුගතියට යන තැන වළක්වා ගන්නට පුළුවන්කමක් තියෙන්නේ. ඉතින් උන්වහන්සේ ඇතුළු ඔබ අප නමින් මිය පරලෝකයේ සියලු ඥාති හිත මිත්‍රාදී වූ මේ පින් අනුමෝදන් වේවා. ගෝර වූ සසරෙන් එතෙර වේවා. අමා නිවන් සුවයෙන් සැනසේවා කියලා සාදු කියලා පින් දෙනවා. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු මං පරන්ති. ඉදං මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදං මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු. ඉදං මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්තියා. ඔහොම එම ගැන ආශිර්වාද කරන්න. අභිවාදන සීලිස්ස නිච්චං වද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයු වන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පත්ති සග්ග සම්පත්ති මේවච අතෝ නිබ්බාන සම්පත්ති ඉමිනාතේ සමිජ්ජතු. සියලු දෙනාටම තෙරුවන්.